දැන්ට අවුරුදු 10කට පස්සේ ගත්තොත් ගෑනු ළමයි බයික් පදිනවා කියන එක ටිකක් අමුතු පහේදයක් විදිහට සැලකුවේ. ඒත් ඉන්දියන් බයික් වල ආධිපත්‍ය ලංකාවේ බයික් මාකට් එක නතු වීමත් එක්ක ස්කූටි බයික් ලංකාවට එන්න පටන් ගත්තා. ඉතින් එදා පටන් මේ වෙනතුරු ඒකෙන් ලොකුම වාසිය ඇති වුණේ ගෑනු ළමයිටයි. ගෑනු ළමයි කියුවට ළමයි විතරක් නෙවෙයි වයසට ගිය ආච්චිල පවා දැන් කල් ස්කූටි පදිනවා. ඒ මොකුණත් අපිට නිතර අහන්න ලැබෙන දෙයක් තමයි ගෑනු ළමයි ස්කූටි පදින එක අනුතරදායකයි කියන එක. ඒ පදින අයට නෙමෙයි පාර යන අනිත් අයට. හැබැයි තමන්ගේ ගමන් බේරන් ටික ඉතාම පහසුවෙන් කරගන්න මේ ස්කූටි බයික් කොට ප්‍රයෝජනවත් වෙලා තියෙනව ගැහණු අයට. කොල්ල වගේ හරි හරියට හරි පාරේ එහෙම යන්න ගැහණු ළමයි ගොඩක් උනන්දුයි කියන එක කාටවත් පේන තියෙන දෙයක්. ඉතින් කොහොමුණත් බයික් පදින්න වගේම නඩත්තු කරන්න ගැහණු ළමයිට උදව් වෙන ටිප්ස් හතක් ගැන තමයි මේ කතා කරන්න හදන්නේ. තමන්ට ගැලපෙන බයික් එකක් තෝරගන්න. දැන් බයික් මාකට් එකේ එක එක විදිහ ස්කූටි මොඩල්ස් තියෙනවා. උදාහරණයක් විදිහට සිම්පල් පොඩි බයික් වල ඉඳන් නැවක් වගේ සයිස් බයික් එක එක ප්‍රමාණ වලින් මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි කෙල්ලෙක් බයික් එකක් තෝරගනිද්දී ගොඩක්ම සැලකිලිමත් වෙන්න ඕනේ බයික් එකේ විශාලත්වය ගැන. බයික් එකක් තෝරගනිද්දී අඩුම ගානේ බයික් එක පොඩ්ඩක් බිමට ඇල කරලා අයිස් ගන්න පුළුවන්ද කියන එකවත් අනිවාර්යෙන් බලන්න ඕනේ. එහෙම බයික් එක උස්ස ගන්නවත් බැරි නම් ඒ වගේ මොඩල් එකක් ගන්න එපා. මොකද බයික් එකක් පදින්න ගන්නවා කියන්නේ මග තොටේ මොන දේ වුණත් Tamanට තනියම ඒවට මුණ දෙන්න වෙනවා. ඒ නිසා වැටුණොත් බයික් එක කෙලින් කරගන්නවත් පුළුවන්කම තියෙන්න ඕනේ. ඊළඟ safety first. දෙවෙනි කාරණා විදියට දැම්මට මොකද ආරක්ෂාව කියන්නේ පළවෙනි තැන දෙන්න ඕන කාරණයක්. ඒ නිසා ඔබ බයික් එකක් පදින ගැල්ලමෙක් නම් හෝ පදින්න හිතාගෙන ගැල්ලමෙක් නම් ආරක්ෂාව ගැන ගොඩක් හිතන්න ඕනේ. බයික් එකක් පදිනකොට ආරක්ෂාව සම්බන්ධව වැදගත්ම දෙයක් තමයි හෙල්මට් එක. ඉතින් අපේ කොල්ලෝ වගේම කෙල්ලොත් මේ කාරණාව ගැන එච්චර හිතන්නේ නැහැ. හෙල්මට් එක ගන්නෙත් ලස්සනට දාන්න හිතාගෙන. ඒ තනතුරක් වුණාම ඒ අනතුරේ බරපතලකම ගොඩක්ම තීරණය වෙන්නේ හෙල්මට් එක මත. ඒ නිසා නිකන් කඩේක තියෙන බාලසත්ත්ව හෙල්මට් එකක් ගන්න තියා හිතන්නවත් එපා. අඩුම ගානේ SLS සහතිකයේ තියෙන සම්පූර්ණ හිස්ම ආවරණය වෙන හෙල්මට් එකක් ගන්න. අමතරව කිව්වොත් ජැකට් එකක් ගන්න ටිකක් ලොකුට සහ හොඳ ඝනකම රෙද්දකින්. ඒකෙන් පුළුවන් අනතුරකදී ඔබට වෙන බාහිර තුවාලවම කරගන්න. ඊළඟට තාක්ෂණික දේවල් ගැන දැනුවත් වෙන්න. බයික් එකක් කියන්නේම මැෂින් එකක්. ඒක හදන්නේ මූලික දේවල් එකතු කරලා. එකක් එන්ජින් එක අනිත් එක චැසී එක. ඔන්න ඔය දෙක ගැනම ප්‍රමාණික දැනුමක් තියෙන්න ඕනේ. පාරේ යද්දී හදිස්සියේ බයික් එක නැවතුණත් හරි මොන හරි තාක්ෂණික දෝෂයක් ආවොත් අඩුම ගානේ එක මොන පද්ධතියට අදාළ ගැටලුවක්ද කියන එකවත් තේරුම් ගන්න පුළුවන් දැනුමක් තියෙන්න ඕනේ. ඒකට ගොඩක් උදව් වෙයි Facebook group එක. ඒව හොඳට පරිශීලනය කරලා බයික් එකේ එක එක කොටස් ගැන ප්‍රමාණික දැනුමක් එකතු කර ගන්න ඕනේ. ඊළඟට නඩත්තු කටයුතු. බයික් එක පදින එක නෙමෙයි ලොකුම වැඩේ. බයික් එක නඩත්තු කරන එක අමාරුයි. ඔබ බයික් එකක් පදිනවා නම් හැම අවස්ථාවකදීම පරීක්ෂාවෙන් ඉන්න ඕනේ. කාරණා කිහිපයක් තියෙනවා. එකක් තමයි බ්‍රේක්. බයික් එකට නැගගම බලන්න බ්‍රේක් තමන්ට ඇති ප්‍රමාණයට තියෙනවද කියලා. අනිත් එක පෙට්‍රල් ප්‍රමාණය ගැන නිරන්තරයෙන් අවධානය යොමු කරන්න. අනිත් එක ටයර්. කට්ට ප්‍රමාණය සතුටුදායක මට්ටමක නැත්නම් අනිවාර්යෙන් අලුතින් ටයර් එකක් දාගන්න. මේකට අදාළ නොවුණත් තව දෙයක් තමයි පාරේ යද්දී සිග්නල් ලයිට් එකක් දැම්ම නම් හරවල ඉවර වුණ ගමන් ඒක ඕෆ් කරගන්න. ඒක ඔයාගේ වගේම අනිත් අයගේ ආරක්ෂාවට වැදගත්. ඊළඟට නීතිමය කාරණා. බයික් එකක් නෙමෙයි මොන වාහනයක් පැද්දත් රතවාහන නීතිය ගැන විශේෂයෙන් දැනගෙන ඉන්න ඕනේ. මොකද නීතිය නොදන්නා කම නිසා ඔබ සමහර විට පොලිසියෙන් අසාධාරණකම් වලට ලක් වෙන්නත් පුළුවන්. ඒ වගේම අනතුරකදී අනික් පාර්ශවයේ අසාධාරණකම් වලටත් ලක් වෙන්න පුළුවන්. ඒ නිසා පොඩ්ඩක් ඒ ගැන දැනුවත් වෙන්න. ඒ වගේම මාර්ග නීති ගැනත් හොඳ දැනුමක් ඇති කරගන්න. මොකද මාර්ග නීති තියෙන්නේ හැමෝගේම ආරක්ෂාව නිසායි. ඊළඟට බලපත්‍ර සහ සාධික. බයික් පදින අයට ගොඩක් වෙලාවට අමතක වෙන දෙයක් තමයි මේ. බයික් විතරක් නෙමෙයි මොන විදිය වාහනයක් වුණත් පාරට දාන්න කලින් තමන් සතුව තියෙන්න ඕනේ. දෙවල් කිහිපයක් තියෙනවා. බයික් එකට අදාළව ගත්තොත් ඒක රියදුරු බලපත්‍රය, දෙක වාහනේ ආදායම් බලපත්‍රය, තුන රක්ෂණ සහතිකය, හතර වායු විමෝචන සහතිකය. හැමෝම දන්න විදිහට කිව්වොත් දුම් සහතිකය. මේ දේවල් හතර බයික් එක පදින සෑම අවස්ථාවකම ඔබ ළඟ තියෙන්න ඕනේ. ඒ වගේම නියමිත දිනට අදාළ සහතික හා බලපත්‍ර අලුත් කරගන්න අමතක කරන්න එපා. ගොඩක් අයට ඒවා අලුත් කරගන්න අමතක වෙනවා. ඒ නිසා ෆෝන් එකෙන් රිමයින්ඩ් එකක් දාලා තියාගන්න පුළුවන් නම් හොඳයි. අන්තිම එක තමයි self confidence. බයික් එකක් පදින කෙල්ලෙක් කියන්නේ අනිත් කෙල්ලන්ට වඩා තමන් ගැන හොඳ විශ්වාසයක් තියෙන ඕන කොටස. හැබැයි ඒ වුණාට ගෑනු ළමයි බයික් වල යද්දී පාරදී ගොඩක් අපහසුතාවලට ලක් වෙනවා. ඒ නිසා ඔබ බයික් එකක් පදින කෙල්ලෙක් නම් ඉත හොඳ විශ්වාසයකින් ඒකමන යන්න. ගොඩක් වෙලාවට පොලිසියෙන් හරි වෙන මොනෑම් හව කෙනකින් හරි පාරදී අනවශ්‍ය හිරිහැර සිද්ධ වෙන්නේ ඔබ ඔබේ පෞරුෂය හරියට පවත්වා ගන්නේ නැත්නම් තමයි. ඉතින් ඔය උඩින් කියපු කාරණා වුණත් ගොඩක් වැදගත් ඒ පෞරුෂය ඇති කරගන්න. ඒ නිසා අභියෝග වලට හොඳින් මුහුණ දෙන්න පුළුවන් පෞරුෂය ඇති කාන්තාවක් බවට ඔබ පත් වෙන්න. ඔබ පාරේ තොටේ ගමන් කරද්දී ලැබෙන අද්දකින් ඔබේ ජීවිතේ ජය ගන්න ලොකු හයියක් වෙයි.